තල දෙකක් තියෙන එකකට තමයි දාන්නේ. එයාගේ පොඩි ගැලුවා. එයාව දෙකට මෙයා උපගස් දෙකක්. එයාව දෙකකට දාන්න. අයු බොහෝ වේවා. ඔන්න මම වැඩ ඇරලා එළියට ආවා. මම අපේ ටීචර්නකම් ඉන්නේ. ඔයගොල්ලෝ දන්නවනේ ඉතින් ටීචර් කවුද කියලානේ. අපේ පරණ බ්ලොග් බලන ගොඩක් කට්ටිය දන්නවා. ටීචර් ගැන දන්නේ නැති අය ඉන්නවනම් පුළුවන් ඔයගලන්ට ගිහිල්ලා බලන්න අපේ YouTube channel එකේ ඒ ගැන විස්තර දාලා තියෙනවා. මේ වෙලාවේ එළියේ පොඩ්ඩක් සීතලයි. ඒක තමයි මේ පොඩි normal jacket එකක් දාගෙන කන් දෙක වැහෙන්න වහගෙන ඉන්නේ. පොඩි හීතලක් එළියේ තියෙන හින්දා ඉන්න. මෙන්න මේ විදිහට තමයි වටපිටාව තියෙන්නේ. මේ උලම් පාර ටිකක් සෑරයි. අද අඳුරු යද වහින්න වගේ තියෙන්නේ අහස. ඔව් දවල් එතකොට වහි කියලා පෙන්නනවා. මේ මම කිව්වනේ කලින් මම වොලන්ටියර් කෙනෙක් විදියට වැඩ කරනවා කියලා ෆාම් එක. ඒකට යන්න තමයි මේ ලෑස්තිලා ඉන්නේ. මට ට්‍රාන්ස්පෝර්ට් දෙනවා. මම 12ට ඔෆ් වෙන්නේ වොලන්ටියර් කරන්න යන දවසට. 12ට ඔෆ් වෙලා යනවා. ට්‍රාන්ස්පෝර්ට් එක මට හම්බුනා. ටීචර් නෝයික් යන. ඉතින් වොලන්ටියර් කියන්නේ ස්වේච්ඡා සේවකයෙක්. ඒ කියන්නේ පඩි හම්බෙන්නේ නැහැ. තමන් කැමැත්තෙන් කරන්න පුළුවන්. ඉතින් ෆාම් එකක විතර නෙමෙයි ඕනම තැනක ස්වේච්ඡා සේවකයෙක් විදිහට වැඩ කරන්න පුළුවන්. මම දවස් දෙකක් නෙමෙයි දෙපාරක් ගිය අවුරුද්දේ ඔක්තෝබර් වල ඊට පස්සේ ගිය මාසේ මේ අවුරුද්දේ ගිය මාසේ කියන්නේ ගිය අවුරුද්දේ ඔක්තෝබර් වලයි මේ අවුරුද්දේ පස්වෙනි මාසේ වැඩ කළා වොලන්ටියර් කෙනෙක් විදිහට පැය 4 ගානේ 4ක් වගේ නෑ 3ක් වගේ වැඩ කළා සේහබබාගේ ඉස්කෝලේ පුස්තකාලේට වොලන්ටියර් කළා. ඉතින් ඒවල පඩි එහෙම දෙන්නේ නැහැ. ඒවලකින් පඩි බලාපොරොත්තු වෙන්න බෑනේ වොලන්ටියර් කෙනෙක් කිව්වහම ඔයාට එක්ස්පීරියන්ස් එක ඔයාට ඒවල අත්දැකීම් එකතු කරගන්න පුළුවන්. දැන් මම මේ ෆාම් එකට යන්නේ පොඩි කාලේ නම් මේ මගේ හිතේ තිබ්බ ආසාවක් සිද්ධ කරගන්න තමයි මේ ෆාම් එකේ වොලන්ටියර් කරන්නේ. ඒගොල්ලෝ දාලා තිබ්බා ලැබ්‍රඩෝර් කැම්පස් එකෙන් මෙහෙම part time වොලන්ටියර් කෙනෙක් හොයනවා එහෙම කියලා. මම ඉතින් කිව්වා හරි මම ඒකට දැම්මා මම කැමතියි කියලා දැම්මා. ඉතින් එහෙම තමයි මට මේක සෙට් උනේ. ඉතින් net house එක තමයි මම part time කෙනෙක් විදිහට වොලන්ටියර් කරන්නේ. ඉතින් මම එකෙන් අත්දැකීම් එකතු කරගන්නවා. දවසක කැනේගින් එක්ස්පීරියන්ස් යටතේ මගේ CV එකක් අප්ඩේට් කරන්න වුණාම මට ඒවා පෙන්වන්න පුළුවන්. අපි මේ දැන් යන ලෑස්තිලා ඉන්නේ. ඒකට net house එකේ විතරක් නෙමෙයි ෆාම් එකකුත් තියෙනවානේ. ඒ ෆාම් එකෙත් ගොඩක් කට්ටිය මෙහි හයි ස්කූල් වල ළමයි ලැබ්‍රඩෝර් කැම්පස් එකේ කට්ටිය ඔක්කොම ඇවිල්ලා වොලන්ටියර් කරලා තමයි ෆාම් එක මොනවද ෆාම් එකේ වැඩ කරන්නේ. ඒ කියන්නේ ෆාම් එක පවත්වාගෙන යන්නේ එහෙම. අපි යන ගමන් තව මේ ගැන විස්තර කතා කරමු. ටීචර් එනවා. එයාගේ ට්‍රක් එකකින් මාව ගන්න. අපි යමු. Hi. I found you. ඉතින් අපි යන ෆාම් එකට මෙයින් ටීචර් say hi. Hi. ටීචර් ඉතින් කිලෝමීටර් 2ක් විතර තියෙනවා මෙතන ඉඳන් යන්න. ඒකේ තමයි අද බලා ගන්න පුළුවන් අපි කලින් හිටපු පැල එහෙම ඕගොල්ලන්ට මොකද වෙන්නේ මොනවද වෙලා තියෙන්නේ එහෙම කියලා. මේ පාර නම් ඉස්සරහට ආර දාලා එහෙම මොකුත් නැහැ. මේක තනිකරම මේ පැත්තේ ෆාම්ස් තියෙන්නේ. ඒ ෆාම්ස් වලට යන්න තමයි මේ පාර තියෙන්නේ. හරි අපි ගිහිල්ලා හම්බෙමු එන. මේ තියෙන්නේ ෆාම් එකට යන පාර ලැබ්‍රඩෝර් කැම්පස් 5 ෆාම්. යා 5 ෆාම්.
මේකෙන් තමයි අපි යන්නේ. මෙතනත් තව චුට්ට දුරක් යන්න තියෙනවා. මේ පැත්තේ ෆාම් ගොඩක් තියෙනවා මං කිව්වා වගේ. මේ අපි යන්නේ එකට විතරයි. බලන්න බලා ගන්න පුළුවන් එක එක ඒවා. අපි ඇතුල් වෙනවා. මෙතන ෆාම් එකක් කිව්වට මෙතන ගොඩක් දේවල් සිද්ධ වෙනවා. එක එක ප්‍රොජෙක්ට් සිද්ධ වෙන දේවල් වෙනවා. මේකේ තියෙන්නේ අපේ මම වොලන්ටියර් කරන නෙට් හවුස් එක. ග්‍රීන් හවුස් කියන්නේ මේ පැත්තෙන් ගියාම අපිට ෆාම් එක ඇතුළට තව යන්න පුළුවන්. අපි යමු හැමින් සැරේ බලන්න එක එක තැන්වලට. පුළුවන් වුණොත් අද පොඩ්ඩක් සීතලයි එළියේ බෑගෙන ඉන්න පුළුවන් වුණොත් යමු. මෙහි ෆාම් එකේ වැඩට තියෙන එක එක වාහන. අපි ආවා ඇතුළට. Thank you. Wow, it's been great. Yesterday we had some seniors here today. Yesterday? Morning and afternoon. I wasn't here in the afternoon. ඉතින් මුලින්ම අපි බලන්නේ පරිසර උෂ්ණත්වය ටික බලා ගන්න. 10 15 16 17 18ක් කියලා පෙන්නනවා. සේම් මෙතනත් එකක් තියෙනවා. ඔව් ඒකෙත් ඒ විදිහටම පෙන්නනවා. අපි ඇතුලේ තව එකක් තියෙනවා. හරි 18යි දැක්කනේ. 18යි පරිසර උෂ්ණත්වය. හියුමිඩිටි එක තියෙනවා ඇතුලේ 50යි 59යි රැට. පස්සේ වෙන වෙනම පෙන්නන්නම්. දැන්ට මෙන්න මෙහෙම බලා ගන්න. අපි මුලින්ම පටන් ගන්න යන්නේ අද මේ පොඩි පෝච්චි වල හිටවපු තක්කාලි පැල් ටික මේ ලොකු පෝච්චි වලට දාගන්න. ඩින් ඩින්. මේ අපි normally මේ ඔය විකුණන්න තියෙන කඩවල වල ඒ පස් තමයි මේ පාවිච්චි කරන්නේ. මේ ඒ වල ඉතින් ඔක්කොම තියෙනවා කොම්පෝස්ට් කොහොබත් අනම්මනම් ඔක්කොම තියෙනවා. අපි හිටවපු තක්කාලි වර්ගයක්. සීතලයි ඇතුලේ ලොකු රස්නයක් නෑ 18ක් වගේ තියෙන්නේ. සාමාන්‍ය අවුව තියෙන දවසකට ඇතුලේ 30ක් වගේ වෙනවා. මේ ලයිට් මුකුත් දාලා නෑ එකයි. නැත්තම් අර රස්නේ වෙන ලයිට් එක දානවනේ ඇතුලේ. ඒක මුකුත් දාලා නෑ තාම. Quarts. That's 1 teaspoon for a gallon. 5 gallons. Is that fertilizer? Yeah, it was left over, but I mean, it's dissolving, and I tried it on the onions. They look fine. So, it's not going to kill them. Yeah, it's just a little boost for them. Cherry tomato. Cherry name cherry tomato. Make beef tomato. අපි මේකේ දාගන්න යන්නේ cherry tomato කියන එක තමයි. ගත්තා. ගලෙව්වා. සමහර වෙලාවට පැල දෙකක් තියෙන එක එකකට තමයි දාන්න ඕනේ. ගත්තා. ගලෙව්වා. එයාගේ පොඩි බබක් තියෙනවා. ගත්තා. ගැලෙව්වා. එයාව දෙකට මෙයා ලොකු ගස් දෙකක්. එයාව දෙකකට දාන්න ඕනේ. කැඩෙන්නේ නැතුව ගන්නත් ඕනේ.
මොනවද කුලඟ? අපි අද ගලෝගෙන යනවා වගේ. අද හරි කුලඟ තමයි සීතල. අවුවත් නැහැ. මම පිටින් යන්න බෑ. ඉතින් මං කලින් කිව්වනේ වොලන්ටියර් කෙනෙක් කියන්නේ සුව කැමැත්තෙන් තමන්ගේ ශ්‍රමය කාලය පරිත්‍යාග කරන එකක්. ඉතින් මට මේකෙන් ලැබෙන දේ තමයි පඩි නැති වැඩ. පඩි මට ලැබෙන්නේ මොනවද දන්නවද? මගේ හිතේ සතුට මට අත්දැකීම් හම්බ වෙනවා මේකෙන්. මං ආසයි පොඩි කාලේ නම් ආසයි හිටපු ෆීල්ඩ් එකක වෙන රටක ඉඳන් මං ඒ අත්දැකීම් ගන්නවා. සමහර දේවල් අපේ තාක්ෂණයත් එක්ක බැලුවම ගොඩක් ඉස්සරහින් ඉන්න වෙලාව දැන් තියෙනවා මෙහි. ඉතින් මම ඒ අත්දැකීම ලබන්න තමයි මගේ කාලේ ශ්‍රමය වොලන්ටියර් කෙනෙක් විදිහට දුන්නේ. මෙයාගේ දෙකක් තියෙනවා. අපි යාවත් සෙපරේට් කරන්නේ. නැත්තම් දෙන්න එකට හැදෙනකොට ලොකු වෙනකොට දෙන්නයි මොකටවත් නැති වෙනවා. යාලා ටුයි ඔයගොල්ලෝ තරහ වෙද්දන්නේ මාව වෙන් කළා. ඔයා මාව වෙන් කළා. ඔයාලගේ හොඳට කළේ ළමයිනේ. අම්මලා එහෙම කියනනේ ඒ ළමයින්ට බැනලා ගහලා උමාත් කියනවා. බැනලා ගහලා නෑ ගහන්නේ. සැර කරලා කියනවා. සැර කළාට පස්සේ කියනවා රැට. යා හොඳ ළමෙක් වෙන්න ඕනේ හින්දානේ මම එහෙම කළේ බබා කියලා. ඒ වගේ තමයි මේ දෙන්නවත් වෙන් කළේ. මේ අපි දාගත්තේ වලින් ඉතුරුන පොඩි පැල මේවා දැම්මම දාන්න බෑ. ලොකු පෝච්චි වලට තව සතියක් දෙකක් තියාගන්න ඕනේ. මේක කවුරු හරි හිටවල තියෙනවා. මං හිටවපු එකක් නෙමෙයි. චෙරි ටොමැටෝ, බීෆ් ටොමැටෝ 4.24 හිටවල තියෙනවා. පැල පොඩි මොකක් හරි අවුලක් වෙලා තියෙනවා. අපි දැන් දාගත් එක දැන් මේකට වතුර දාගන්න ඕනේ. මේ කලින් කියන්නේ මේක චෙරි ටොමැටෝ. මේ දැන් ඊටෝ ගත්ත ටික ඒ ටිකටම වතුර දැම්මා. මේවා ඊයේ මෙහි වෙල්නස් සෙන්ටර් එකේ වයසක කට්ටියක් ඇවිල්ලා තිබ්බ වැඩසටහනකදී ඒගොල්ලෝ හිටවලා. ඒගොල්ලන්ගේ ගෙවල් වලින් ගෙනල්ලා හිටවලා. මේකේ මොනවද තියෙන්නේ? මේ රොකට් සලාඩ් වලට ගන්නේ ආයෙම මං හිටියේ 6:07 මොන ඒවා පැලවේගෙන එනවා. මෙන්න බණ්ඩක්ක හිටියේකම. මෙන්න බණ්ඩක්ක එනවා චූටියට. පේනවද? කඩාගෙන බිඳගෙන එනවා. මෙතන නිවිති දැම්මේ. නිවිති එනවා මේ මගේ අකුරු පේනවද? වැල් අකුරු වගේ. මේ මොකද්ද? ස්විස් චාඩ්. ඒකත් මන් තමයි හිටෙව්වේ. චූටම් පැලෙනවා. මේවා නම් මං වගේ වොලන්ටියර් කරන වෙන කෙනෙක් හිටවපුවා. මේ ටීචර් හිටවපුවා. පොඩ පැලවේගෙන එනවා. මේකේ තියෙන සම්පූර්ණයෙන්ම හර්බ්ස් වර්ග. මේ රෝස්මෙරි. මේක තයිම්. ඕවා මේ වගේ පොඩියවල තිබ්බ පම්කින් yellow pumpkin උයි green pumpkin උයි ලුණු වර්ගයක්. ඒවා අවසීඩ් එක. ඊට පස්සේ මෙතන තියෙන බෝංචි වර්ග 3ක් මං හිටෙව්වේ 6යි කවදද හිටුවේ බලන්න 6යි 8 වෙනිදා. මේ පොඩ පැලවේගෙන එනවා ඒගොල්ලෝ ටික. මෙතන මේකත් 6යි 8 හිටවපුවා බීට්රූට්. ඒක හොඳට වේලිලා එකයි. කොම්පෝස්ට් එක වේලිලා. We love you. What do you think of that quote? It's good. Growing your own food is like printing your own money. It's great. Sure. It's beautiful. Yeah, it is nice. Two side green. Wow. That is so It's very cool. fast.
I know. It's like, Yeah. I'm sure there's safeguards, but. ඉතින් මෙතන වෙන්නේ සෙන්ජෝන්ස් වලින් ආපු කට්ටියක් කොම්පෝස්ට් හදන ප්‍රොජෙක්ටයක් කරනවා. ඒගොල්ලෝ මෙහේ වැඩියම නයිට්‍රජන් තියෙන ගස් වර්ගය අරගෙන ඒවා මේ ඔය විදිහට දාලා චොප් කරගෙන කොම්පෝස්ට් හදන තැනට දාන්න තමයි ඒගොල්ලෝ ඕක කරන්නේ. මෙතන ඉතින් පස්සෙන් පෙරලලා තියලා තියෙනවා නෙට් හවුස් එකේ තියෙන චූටි චූටි පැලගෙනල්ල එහෙම හිටවන්න අනාගතේදී. ඉතින් ඔය ෆාම් එකේ එක එක ප්‍රොජෙක්ට් වෙනවා. දැන් අපි එකක් දැක්කා ඒගොල්ලෝ මේ කොම්පෝස්ට් හදන එකක්, තව කට්ටියක් ඇවිල්ලා පැල හිටවන එකක්. ඒකෙන් ගොඩක් කට්ටිය මං වගේ වොලන්ටියර් කරන කට්ටිය තමයි ඉන්නේ. ඉතින් සැරින් සැරේට අලුත් එක එක ප්‍රොජෙක්ට් වෙනවා. ඒකේ කොම්පෝස්ට් හදන ඒවා මේ දවස්වල බග්ස්ලා ගැන හොයන සයින්ටිස්ට් කෙනෙක් ඇවිල්ලා ඉන්නවා. ඊට පස්සේ මොකද්ද මෙන්න මගේ පළදාව නෙමෙයි පැල ටික එන්න මේ මට සීතලයි. ඊට පස්සේ මෙන්න මගේ පැල ටික හැදීගෙන එනවා. මේක පාට සීතල වුණානේ. බලන්නකො මොකක් හරි වෙයිද දන්නේ නැහැ පැල ටිකට. මේ මම්මා නිකන් පොඩි මාළු මිරිස් පැලයක් වගේ එකක් ගත්තා. මේ පැලේට $8ක් ගියා. මේකේ නම මොනවද දන්නවද? Hungarian hot wax banana pepper මේ කියලා තියෙනවා. මගේ පැලේට මොකක් හරි වෙයිද දන්නේ නැහැ. පොඩ්ඩක් සීතල වෙගෙන යනවා. ඉතින් ඔන්න ඔහොම තමයි මගේ වොලන්ටියර් වැඩ ටික මේ දවස්වල වෙන්නේ. ඉතින් පේනවනේ වැඩට යනවා, වොලන්ටියර් කරන්න යනවා. ඊට පස්සේ තව හවසට සේහත් එක්ක ලයිබ්‍රරි පැත්ත යනවා. ඊට පස්සේ සොක යනවා. ඔය එක ඒවා තියෙනවා. ඉතින් චුට්ටක් බිසි. කට්ටිය වීඩියෝ දාන්න කියලා කිව්වා. පුළුවන් තරම් ඉක්මනට දෙන්න පුළුවන් වෙලාවල් වලට ඉක්මනට දෙනවා. ඉතින් සේහා vlogs අපිත් එක්ක ඔයගොල්ලෝ එකතුලා ඉන්නවට හැමදාම වගේම thank you වේවා. බොක්කෙම ආදරේ කියනවා. ඉතින් ඔයගොල්ලෝ මම දන්නේ අනිත් රටවල් ගැන කොහොමද කියලා. කියන්නේ කැනඩාවට ආපු කෙනෙක් හරි එන කෙනෙක් හරි ඇවිල්ලා ඉන්න කෙනෙක් හරි ඉන්නවා නම් මොකද සේහා කොලයක් ගෙනත් දුන්න මොකද්ද බලන්න. ඔයගොල්ලෝ ඇවිල්ලා ඔයගොල්ලන්ගේ ටයිම් එක ෆ්‍රී ටයිම් එකක් තියෙනවා නම් ඔයගොල්ලෝ ආස ෆීල්ඩ් එක මොකක් හරි වොලන්ටියර් වගේ කරන්න සෙට් වුණා නම් කරන්න. ඒක ඇත්තටම හොඳයි. මේ ඒකෙන් ඔයගොල්ලන්ගේ CV එකට අප්ඩේට් කරගන්න පුළුවන්. ඊට පස්සේ තව මොනවද ඔයගොල්ලන්ට එක්ස්පීරියන්ස් හම්බ වෙනවා. හිතේ සතුට හම්බ වෙනවා. ඔය ඔක්කොම මේ වෙනවා. ඉතින් මම සයින් කළා මේ අවුරුද්දේ ලැබ්‍රඩෝර් කැම්පස් එකේ අපේ කොහෙද මුන් එක තියෙන මුන් එකත් එක්ක තමයි මේ ලැබ්‍රඩෝර් එක මේ කැම්පස් එක එකට තමයි මේ වැඩසටහන කරන්න යන්නේ. ඉතින් මම මේ අවුරුද්දේ සයින් කළා. මේ අවුරුද්දේ සැප්තැම්බර් වෙනකම් ඒගොල්ලන්ගේ මොකේද ග්‍රීන් හවුස් එකේ වොලන්ටියර් කරන්න. එහෙනම් වීඩියෝ එක බැලුවට හැමෝටම thank you වේවා. අපි ගිහලා එන්න. අපි ගොඩ මම ගිහලා එන්න. හැමෝටම සුබ දවසක් වේවා. අයි බොහෝ වේවා.